ඔයාගේ වින්ඩෝ එකේ සයිස් එක, ඒ වගේම ලිවින් එකේ සයිස් එක තීරණය කරන්න ඔයාගේ කර්ටන් එකට පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා දිග කර්ටන්ස් දැම්මොත් ඔයාගේ ස්පේස් එක ගොඩක් උසයි වගේ පේනවා. Ceylon Furniture. ඔයාගේ ඉන්ටීරියර් ඩිසයින් එක ලස්සනට කම්ප්ලීට් කරන, හැබැයි ඉතින් ගොඩක් දෙනා අවධානය අඩු කරන ඉන්ටීරියර් ඩිසයින් එලිමන්ට් එකක් ගැන තමයි අද මම ඔන්න කියන්න යන්නේ. ඒ තමයි කර්ටන්ස්. හොඳ කර්ටන් එකක් කියලා කියන්නේ ඔයාගේ ප්‍රයිවසි එක තීරණය කරන අංගයක් විතරක්ම නෙමෙයි. කර්ටන් එකට පුළුවන් ඔයාගේ රූම් එකේ ස්ටයිල් එක, ලයිට් එක, ඒ වගේම ලක්සරි ෆීලිං එක තීරණය කරන්න. ඔයාගේ වින්ඩෝ එකේ සයිස් එක, ඒ වගේම ලිවින් එකේ සයිස් එක තීරණය කරන්න ඔයාගේ කර්ටන් එකට පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා දිග කර්ටන්ස් දැම්මොත් ඔයාගේ ස්පේස් එක ගොඩක් උසයි වගේ පේනවා. ඒ වගේම තමයි ගොඩක් පළල කර්ටන්ස් දැම්මොත් ඔයාගේ ඒරියා එක ගොඩක් වයිඩ් වෙලා, වින්ඩෝ එකත් වයිඩ් වෙලා පේනවා. ඔයාගේ ස්පේස් එකට හරියටම ගැලපෙන කලර්ස් වලින් කර්ටන්ස් තෝරගත්තොත්, ඒ වගේම ඒ කර්ටන්ස් හරියට ප්ලේස් කරොත් ඔයාටත් ඔයාගේ ස්පේස් එකේ ලුක් එක ලක්සරි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ලුක් එක බැලන්ස් කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි කර්ටන් එකේ මැටීරියල් එකෙනුත් ඔයාට මොන වගේ ලුක් එකක්ද ඔයාගේ ස්පේස් එකට ලැබෙන්නේ කියන එක තීරණය වෙනවා. උදාහරණයක් විදිහට සිල්ක් මැටීරියල් එකකින් එලිගන්ට් වගේම ලක්සරි ලුක් එකක් ගෙනල්ලා දෙනවා. ඒ වගේම තමයි ඔයා කොටන් සහ ලිනන් වගේ ෆැබ්‍රික් එකක් පාවිච්චි කරොත් ඔයාගේ ස්පේස් එකට නැචරල් ඒ වගේම රිලැක්ස් ෆීලිං එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි පොලිඑස්ටර් වගේ මැටීරියල් එකක් පාවිච්චි කරොත් ඔයාට ලේසියෙන් මේන්ටේන් කරන්න පුළුවන්. ඒ වගේම හරිම ඩියුරබල්. වෙල්වෙට් වගේ ෆැබ්‍රික් එකක් පාවිච්චි කරනවා නම් ඔන්න ඔයාට එලිගන්ට් ප්‍රීමියම් ලුක් එකක් ගන්න පුළුවන්. අද වෙනකොට ලෝකයේ කර්ටන්ස් වලටත් තාක්ෂණය එකතු වෙලා තියෙනවා. අද වෙනකොට ලෝකෙ පාවිච්චි කරනවා රිමෝට්ස් වලින්, ඒ වගේම ඇප්ස් වලින් ඕපන් ඇන්ඩ් ක්ලෝස් කරන්න පුළුවන් විදිහේ කර්ටන්ස්. අද වෙනකොට සන්ලයිට් එක අනුව ඇඩ්ජස්ට් වෙන්න පුළුවන් විදිහේ ස්මාර්ට් කර්ටන්ස් ලෝකෙ පාවිච්චි කරනවා. ඉතින් ඔන්න අද ඉඳලා ඉන්ටීරියර් එකක් කරනකොට අනිවාර්යෙන්ම කර්ටන්ස් ගැනත් අවධානය යොමු කරන්න. ඉතින් කර්ටන්ස් ගැන තවත් දේවල් ඔයාලට දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අද කියපු දේවල් ටික ඔයාලට යූස්ෆුල් වුණා නම් යස් කියලා කමෙන්ට් එකක් දාන්න. සිලෝන් ෆර්නිචර් අපි සූදානම් ඔයාට ෆ්‍රී ඉන්ටීරියර් ඩිසයින් එකත් එක්ක ඔයාගේ ස්පේස් එකට හරියටම ගැලපෙන ෆර්නිචර් ඇඩ් කරලා ඔයාගේ ස්පේස් එකට එලිගන්ට් ලක්සරි ලුක් එකක් ලබා දෙන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. Ceylon Furniture. හිත පිරෙන ෆර්නිචර් ලෝකයක්.